හායි ගයිස්, ඉතින් මොකද වෙන්නේ? ඌට සනීප නෑ ගණන් ගන්න එපා මේක එහෙන හැලපෙ. අද අකිල්ගේ බර්ත්ඩේ එක ඈ. අපි ව්ලොග් එකක් කරන්න යන්නේ. මේකයි අපි හිරෝෂගේ බර්ත්ඩේ එක නම් මට ගයිස් සර්ප්‍රයිස් ව්ලොග් එකක් කරා. මේ මේගොල්ලෝ ගෙදරට කේක් එකක් ගෙනල්ලා. ඒතකොට දැන් කීයද වෙලාව? 6යි. හරිද? ඒතකොට දැන් අපි 6ට දැන් ඒගොල්ලෝ කේක් එක කපලා ඉවර වෙලා අපි කේක් එකක් අරන් ගිහින් කපන එක හරි නෑනේ. නැද්ද? කේක් දැක්කන්න බෑනේ. නෑ, අපිට බැරිත් නෑ, සල්ලි පුළුවන්. නැති කමට නෙවෙයි, සල්ලි නැති කමට නෙවෙයි. ඕකේ. ඉතින් අපි ඒ නිසා අකිල්ට ගත්තා ටී-ෂර්ට් එකක්. ඒ සේම සේව ගත්තේ නෑ කෙලින්ම හොඳ බ්‍රෑන්ඩඩ් ක්වොලිටි ටී-ෂර්ට් එකක් ගත්තේ. කේක් එකක් කපන අපි කේක් එක කාලා ලස්සනට රස විඳලා එනවා ඉතින්. නිකන් එන්නේ ෆුල් ආතල් එකක් දාලා ඉන්නේ. ඔව්. මේ මූ දන්නේ නෑ පොඩ්ඩ මැසේජ් එකක් දාන්න මූ නිකන් නිට්ටා වගේ කාලයකට විතරයි මතුවෙන්නේ ඈ. දැන් ඔයගොල්ලෝ බලන්න යන්නේ අකිල්ගේ සුපිරිම වීඩියෝ ක්ලිප් ටික. අட ප්ලීස් බං රුපියල් 500ක් දීපන්. ගිරි ගිරි ගිරි. ගයිස් ඉතින් අපේ බර්ත්ඩේ ඉතින් අකිල්ගේ බර්ත්ඩේ ව්ලොග් එක තමයි අද ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් බර්ත්ඩේ පාටිය. ටයිටල් එක ඒ වගේ තමයි එන්නේ. ඉතින් මෙහි ඉන්න අපේ යාළුවෙක්. ඉතින් අනිවාර්යෙන් මේ අකිල්ට විශ් කළා නැති කට්ටිය අනිවාර්යෙන් විශ් කරන්න. කමෙන්ට් එකක් දාලා. මට ප්‍රයිවට් මැසේජ් එකක් දාන්න ඕන. නෑ එහෙම ඕනේ නෑ. ඒ දන්න නම්බරේ දෙන්න නෑ මේක. ඔව්. ඉරිසිය. හරි. එහෙනම් අපේ පාටියට යනවා යන ක්ලිප් ටිකක් එක්ක හම්බෙමු. ගයිස් ඉතින් අපි සෙට් එකම ගියා බර්ත්ඩේ පාටි එකට. ඉතින් අපි අකිල්ට ගත්ත ඇඳුමක් දීලා වැටෙන් පැනලා යන්න ඕනේ. සෙට් එක ඇවිල්ලා ඉන්නේ. ජොයින් ගැසුවා ඇසුවා. පොඩ පොඩ අකිල් පහළවද? අකිල් අපිට මේ කේක් එකක් ගන්න බෑ අපි කිව්වා ඔයාට පොඩ වටින දෙයක් දෙන්න ඕනේ කියලා. වටින දෙයක් කිව්වේ මොනවාද? ඊට පස්සේ අපි මේ ඔයාට ගත්තා සුපිරි මේ පොඩ්ඩක් දෙන්නන්න. ඕක දීපන්. ගන්න එපා. මල්ලි මේ ඩීටා කරන ගැටි ඕක ඩීටා. හරි දැන් මොනවාද කියන්නේ මොනවාද ඊට පස්සේ අපි ගත්තා ඔයාට මේ වගේ ක්වොලිටි මේ වගේ ක්වොලිටි. ඒක පේන්නේ නෑ බං. යන්න කොච්චර වෙලා ගියා. මේ සතුටු වෙයිද ඔයාට? ආයේ දන්නවනේ. පොඩ මේ අපේ කොල්ලෝ. මේ අර මේ අපේ කොල්ලෝ. අර ඒ සීන් එක දාපන්. ආ අපේ කොල්ලෝ පළවෙනි පාරට මට තෑග්ගක් දීලා තියෙනවා. ඒ පදින පළවෙනි පාර. මේ කවුද? අදාළම නෑ. ඒ බබා. මේ කවුද? මෙයා නම් දා ගණන් ගන්න එපා. මොකද්ද මේ? දැන් කොටි ගණන් සුදු වත්තේ ඈ. ඔන්න අපි අකිල් එන්න යන්නේ ඔන්න බලන්න. 1 2 3. ආඩ ලස්සනට නෑ. ඒ ගාන්න නෑ. ඒක සෙට් එක උඹට. ඒ මේ පොතේ දැම්මත් කැතයිද? එළම එළම. ඔව් නේ බං. ගත්තේ ගත්තේ කෙනා පොඩ ඒ මොකද ඉස්සර දාන්න. ලස්සනයි නේද? ඔව් බං උඹ ලස්සනයි. මං ගත්තේ මං ගත්තේ. හරි හරි දැන් ගත්ත කාගේ ජාතකය දෙන්නේ නෑ නේද? ඒක තමයි. අර අපි මේ අපි පොඩ අපිට අපි පොඩ හොඳ අපි ඔයාට වටින දෙයක් දෙන්න බෑ කියලා අපි ඔක්කොම මේ එකතු කරලා අපි පොඩ ඔයාට මේ ඒක අරන් දුන්නාට ඒ මේ සතුටු වෙයිද මේ තෑග්ග ගැන? ආ උඹලද ගත්තේ? සතුටු වෙයිද මං අහන්නේ? අවුලක් නෑ හොඳයි නේ බං. පොඩ එහෙම එපා පොඩ බෑ රියැක්ෂන් එක අපි ඊට වඩා හිතුවේ ලයිට්ස් ඔන් මලි ලයිට්ස් ඔන්. නෑ. ආ මේ තියෙන්නේ. ලයිට්ස් ඔන්. ආ ඔයාගේ රියැක්ෂන් එක කියන්න මලි. කැමරා. දැන් වෙනම එකක් දෙන්න ඕනද? ඔව් වෙනම රියැක්ෂන් එකක් දෙන්න ඕන. අම්මට මේ මුං ඇඳුමක් තියෙන මේ. එපා ඕවර් ඇක්ටිං. එච්චර නම් එපා ඕවර් ඇක්ටිං. ඇති. මේ මම දැන් මම මේ ඩෙකරේෂන් වලට ඔයාලට ගොඩාක් උදව් කරා. හරිද? දැන් මම ඩෙකරේට් කරන්න පොඩ්ඩක් හරි උදව් කරා. මේ අයියා මත් මේ මේකට ගියපන්. මම උදව් කරේ නෑ. එකක් මම උදව් කරා මුට. උදව් කරා මේ මෙන්න මෙව්වා නෑ. එතකොට මේ මල්ලි අයියාට මේ පොඩ්ඩක් මේ සාරසන්න දැන් මේවා කරද්දි මම උදව් කරා. ඔව්. දැන් ඔක්කොම මෙහෙ ඉන්නකොට ඇයි අකිල් මේ උපන්දිනේ දවසේ තනියම මේ කාත් එක්කද කතා කරන්නේ? හිතාගන්න අකිල් කාත් එක්කද මේ තනියම කතා කරන්නේ කියලා. හරිද? ඔයාට නැති ඒ ප්‍රශ්නේ. මොකද්ද? මේ හැමෝම ඉන්න වෙලාවේ අකිල් කාත් එක්කද අර තනියම කතා කරේ? ආ. Okay, let's go. Happy birthday to you. Happy birthday to you. පහළ වෙලා කිව්වා. පහළවයි. පහළවයි. කපන්න. අඩුඩ ගෙනල්ලා. මූණ හෝදන්න නෙවෙයි. අයියෝ නිකන් ඇඬ වෙලා වගේ බං. මෙහෙම ගාලා අපි චිල් එකක් ගමු. ලස්සන දුදුලන පෑවත් ඒ ඉන්නව බියුටිෂියන් එකක් කරමු. ආ. ගයිස් ඉතින් එච්චරයි ඉතින් අද බර්ත්ඩේ පාටි එක පොඩ්ඩක් ආතල් එකක් ගත්තා එච්චරයි ඉතින්. ඉතින් අකිල් ඔයාට මොකද්ද කියන්න තියෙන්නේ? මොනා කියන්නද? උඹ මට මේක විතරයි දුන්නේ. හරි අද දවසේ ඔයාට මොකක්ද කියන්න තියෙන්නේ අද මොකද්ද දැනුනේ කියලා හරි කියපන් පොඩ්ඩක්. කියපන් උඹලා මගේ බර්ත්ඩේ එක. උපන් දිනේනේ වයසට ගියා ඇත්තට දැනුනේ. නෑ නෑ මං කියන්න පොඩ්ඩක් අර නෑ එපා. හරි ඔයාට මොකද්ද කියන්න තියෙන්නේ දැන් දවස ගැන? හැමෝම මේ මෙහෙම හිත හිත ඉද්දි මේ වෙලා යනවා. උම්මරද මල්ලි. තිබ්බේ ඔක්කොම වගේ කෑවා. ආ මගේ බර්ත්ඩේ එක හැවා. මූණ හැවා එච්චරයි. ඔයාට මොකද්ද කියන්න තියෙන්නේ? අද තමයි අවුරුද්දේ කාලකණ්ණි දවස. ඔයාට මොකද්ද එහෙම කියන්නේ අද තමයි ලෝකේ හොඳ දවසක්. අපේ අයියා කේක් එක කෑවා. ජාත්‍යන්තර ජාත්‍යන්තර ඉපදීමේ දවසක්. හරි ඔමර් ඔයාට මොකද්ද කියන්න තියෙන්නේ? අපේ අයියා කේක් එක කෑවා එච්චරයි. දිනිත් මොකද්ද කියන්න තියෙන්නේ? කෑවා ඉතින් ඔක්කොම. ආ ඔයා ඉතින් කන එකේ ඉන්නේ. කෑවා කෑවා බීවා ඒවා වැඩක් නෑ. ඔයා මොනවද කරේ? මමත් ඉතින් ඒ ටිකම තමයි කෑවා බීවා නේද නටන්න නෑ නෑ කේක් කෑල්ලක් ඉල්ලුවා නටමු, ගෙදරට. කේක් ගෙනියන්න ඕනේ කිව්වා. ඔව් ඉතින් වෙනම කෑල්ල පාර්සල් කරගත්තා ඒක වෙනම කතාවක්. හරි ඉතින් එච්චරයි ඉතින් ගයිස්. ඉතින් අනිවාර්යයෙන් ව්ලොග් එකට අනිවාර්යයෙන් ලයික් එකක් දාන්න ඕගොල්ලෝ අදහස් පල්ලෙහායින් කමෙන්ට් කරන්න. ඉතින් ඔයාලා යාළුවන්ට බලන්න ෂෙයා කරන්න ඉතින්. ඒ කොේ දන්නේ දැන් සීනා මුලින්ම මයන මයන මයන. හරි, හරි. ඉතින් එච්චරයි අපි අදට ගිහිල්ලා එන්නම් හැමෝටම good bye.